ඔන්න ඔයාලට අද මම අරගෙන ආවේ එක කෑම එකක් නන් නෙමෙයි. මේ වීඩියෝ එකේ කෑම ගොඩක් තියෙනවා. ඔයාලා ආස කරන කෑමත් මෙතන ඇති. සමහර කෑමවල රෙසිපීස් මගේ channel එකේමත් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් අපි බලමු මොනවද මම ඔයාලත් එක්ක අද බෙදා ගන්න කෑම ටික කියලා. ඉතින් මුලින්ම තියෙනවා රසට හදාගත්ත කෑම වේලක්. ඉතින් ඒකට අද මම එකතු කරගත්තේ සුදුපත්. ඉතින් මේ බත් එක ගැන ඔයාලා දන්නවා මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ ලංකාවේ කීරි සම්බා වගේ තියෙන බත් එකක් මෙහි තියෙනවා පොන්නි රයිස් කියලා. ඒකයි බාස්මති තමයි මාරුවෙන් මාරුවට පාවිච්චි කරන්නේ. ඉතින් මෙතන මුලින්ම බෙදාගන්නේ අලයි ගෝවයි ටෙම්පරාදුවක් වගේ. මේක හරිම රසයි. උම්බලකටත් දාලා හදපු එකක්. ඒත් එක්කම ලීක්ස් හාල් මැස්සු තෙල් දාලා රස බෙදුමකුත් හදාගත්තා. අවසානයේට තියෙනවා දෙහි දාලා හදාගත්ත රස පොල් සම්බෝලයක්. ඒත් එක්කම බිත්තරේකුත් බැදගත්තා. ඊළඟට තවත් දවසක අපි එළියෙන් කාපු කෑම එකක් තමයි මේ ඔයාලට පෙන්වන්නේ. ඉතින් මේ කරි එකේ විශේෂත්වය කිව්වොත් මේ තියෙන්නේ මාළු අඹ එකට දාලා උයපු රසම රස ව්‍යංජනයක්. ඉතින් ඒකත් එක්ක අපි ආප්ප තමයි ඕඩර් කරේ කන්න. ඉතින් මේ දෙක හොඳටම ගැලපෙනවා. ඒ ෆිෂ් කරි එකෙන් පුංචි ඇඹුල් රසකුත් එනවා. ඉතින් ඒකත් එක්ක ආප්ප හරිම රසයි. හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එකත් ඔක්තෝබර් මාසේ දවසකම යෙදිලා තිබ්බ නිසා එදා උදෙන්ම කිරිබත් හැදුවා. ඉතින් කිරිබත් හදලා මම මේ කැට කපන්න තමයි යන්නේ. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් හැමදාම කිරිබත් හදලා කැට කපලා කනවද? මම නම් විශේෂ දවසකට විතරයි ඒ දේ කරන්නේ. ඉතින් අනිත් දේ තමයි කිරිබත් එක තුනී කරලා මේ විදිහට උඩින් පොල් කිරි චුට්ටක් තවරලා කිරිබත් කැට කපා ගත්තාම ගොඩක් රසයි. හැබැයි ඒ දේ කරන්න පුළුවන් අපි ඒ වෙලේ කිරිබත් හදලා ඒ වෙලේ කනවා නම් විතරයි. මොකද මේක ගොඩක් කළා තියාගන්න බෑ. පිලුණු වෙන්න බලනවා කිරිබත් උඩින් වතුර පොල් කිරි ගෑවොත්. ඊට පස්සේ පිහියෙත් පොල් කිරි චුට්ටක් ගාලා තමයි කිරිබත් කැට කපා ගද්දි කපා ගන්න ලේසි. ඊට පස්සේ රසම රස උඹලකට දාලා දෙහි දාලා මේ විදිහට ලුණු මිරිසකුත් හදාගත්තා. මේ තියෙන තවත් දවසක මම කඩෙන් ගත්ත කෑම එකක්. මේක නාසිගුරන් එකක්, සීෆුඩ් නාසිගුරන් එකක්. ඉතින් ඒකත් එක්ක මේ විදිහට බුල්සයි එක්කුත් එනවා. ඉතින් අපි වේල් තුනටම ගෙදර උයන එකේ ඉඳලා හිටලා එක දවසක් කඩෙන් කෑවට කමක් නැහැ. ඉතින් ඊළඟට එක්කොත් ඕඩර් කරගත්තා. ඒකත් හරිම රසයි. ඒ දෙක කාලා අපි රස චායි එකකුත් බිව්වා. ඉතින් ඩුබායි වල ඉන්න කෙනෙක් නම් දන්නවනේ රෑට අනිවාර්යෙන් ඕනම කෙනෙක් චායි එකක් බොනවා. ඒ තරම් හරිම රසයි ඒක. මේ ඊට පහුවෙන්ද දවසක හදාගත්ත කෑම වේලක් තමයි ඔයාලත් එක්ක බෙදාගන්නේ. ඉතින් අපි බලමු අද මොනවද තියෙන්නේ කියලා කෑම වේලට. මේ සුදුපත් උයලා මම හදාගත්ත රසම රස ඇම්බරෙල්ලා මාළුවක්. ඉතින් මම මීට කලින් ඇම්බරෙල්ලා එකක් රසට හදා ගන්න විදිහ වීඩියෝ එකක් එකතු කරලා තියෙනවා. බලපු නැති අයට මම link එක description එකේ දාන්නම්. එතෙන්ට ගිහින් බලන්න. ඊළඟට පරිප්පු එකක් හදාගෙන තියෙනවා. ටෙම්පරාදු කරලා හිඳෙන්න වගේ තමයි ඒක හදාගත්තේ. ඒත් එක්කම මුකුණු වැන්න මැල්ලුමක් හදාගත්තා. මුකුණු වැන්න ටිකක් අඩුවෙන් තිබ්බ නිසා මම ඒකට පොල් ටිකක් වැඩි කරලා හදාගත්තා. ඒත් එක්කම රසට ඔම්ලට් එකකුත් හැදුවා. එදාම හවස අපි පොඩි වැඩකට එළියට ගියා. ඒ වෙලාවේදී ෆෘට් සලාඩ් එකක් ඕඩර් කරගත්තා. ඉතින් මේ තියෙන්නේ ඒක මම ෆොටෝස් වගේක් ගහගත්තා ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් ස්ට්‍රෝබෙරි එක උඩින් අයිස්ක්‍රීම් දාලා චොක්ලට් සෝස් එකක් ස්ට්‍රෝබෙරි සිරප් එකක් දාලා තමයි එයාලා මේ විදිහට ඒක සර්ව් කරන්නේ. ඊළඟ දවසේ උදේට මම රසම රස සැමන් කරියක් හැදුවා. ඉතින් සැමන් එක හදන විදිහේ වීඩියෝ එක මම කලින් දාලා තියෙනවා. බලපු නැති අයට මම link එක description එකේ දාන්නම්. ඔයාලට පුළුවන් කොහොමද මේ විදිහට රසට මම හදාගත්තේ කියලා බලන්න. ඒත් එක්කම බෝන්චි එකක් හැදුවා අල දාලා. ඒකත් හරිම රසට තිබ්බ සහ සුදුපත් තිව්වා. ඊට අමතරව පපඩම් බැත්තා. බත් කාලේ ඉවර වෙලා ඩ්‍රැගන් ෆෘට් එකක් කැපුවා මම කෑමට ගන්න කියලා. ඉතින් ඒ වෙලාවේදී මම වීඩියෝ එකක් ගත්තා. ඔයාලට මේ ඩ්‍රැගන් ෆෘට් වල තියෙන ප්‍රයෝජන කියන්නේ අපි මේවා කෑමෙන් අපිට ලැබෙන ප්‍රයෝජන කීපයක් මට හිතුණා ඔයාලත් එක්ක බෙදා ගන්න. අපේ ශරීරයට ලැබෙන ප්‍රයෝජන. ඉතින් දියවැඩියා රෝගයෙන් පෙළෙන කෙනෙක් නම් ඔයාලට ගොඩක් හොඳයි මේ පළතුරු. ඒකට හේතුව මේ ඩ්‍රැගන් ෆෘට් වල කෙඳි බහුලව තියෙනවා. ඉතින් කෙඳි බහුල පළතුරු ගොඩක් ප්‍රයෝජනවත්ලු මේ දියවැඩියා රෝගීන්ගේ රුධිරයේ තියෙන සීනි මට්ටම පාලනය කරන්න.
ඒ වගේම තමයි මේ ඩ්‍රැගන් ෆෘට් පළතුරෙන් පිළිකා අවදානම අඩු කරන්නත් අපේ ශරීරයේ ප්‍රතිශක්තිකරණය හොඳින් පවත්වාගෙන යන්නත් මේ පළතුර ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම තමයි කෑම දිරවීමටත් මේක ප්‍රයෝජනවත් වෙනවා වගේම අපේ හાર્ට් එක හොඳින් තියාගන්නත් ගොඩක් හොඳ පළතුරක්. ඒ විතරක්ම නෙමේ වැදගත්ම දේ තමයි අපේ වයසට යාම පාලනය කරගන්න මේ පළතුර ගොඩක් වැදගත්. ඒ වගේම අපේ කොණ්ඩෙට අස්තිවලට හැමත් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා කියලා කියනවා. ඉතින් අද මම මේ ගත්ත ඩ්‍රැගන් ෆෘට් එක හොඳටම ඉදිලා තිබ්බේ. හරිම රසයි. පැණි රස හොඳටම තිබ්බා. ඒත් එක්කම මේ පැණි රසත් එක්ක ඒ අර හැපෙන ඇටත් එක්ක හරිම රසයි මේක. ඉතින් මං කෑලි දෙකක් විතර කාලා වැඩි ටික ලෙල්ල ඉවත් කරලා මේ විදිහට චූටියට කපලා මේ විදිහේ එයා ටයිට් කන්ටේනර් එකක දාලා වහලා ෆ්‍රිජ් එකට දාලා පහුවෙන්න කෑමට ගත්තා. හවස තේ බොද්දි කන්න කියලා රසම රස රෙඩ් වෙල්වෙට් කේක් කෑල්ලක් ගෙනාවා. ඉතින් ඒකේ රස බලලා අපි හවස තේ එක්කුත් බිව්වා. එහෙනම් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැතිනම් මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. අදට මං ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්.